Welcome to ePel channel. eBay Amazon වලින් දවසට 8,000 20,000 හම්බ කරන්න කැමතිද? ඇත්තට ඒ වගේ දේවල් දැක් ගමන් ගොඩාක් කට්ටිය ගිහිල්ලා ක්ලික් කරනවා බලනවා මොනවද කියලා. ඇත්තට මේ වලින් මොනවද වෙන්නේ කියන එක දැන් channel එකේ ඉන්න කට්ටිය ගොඩක් දන්නවද? හැබැයි ඒත් අහු වෙන කට්ටිය ඕන තරම් ඉන්නවා. ඉතින් කතා කරන කට්ටිය වෙනවා ඒවල සල්ලි දාපු ඒවා වෙනවා. ඉතින් ඇත්තටම මේ වගේ දේවල් වලට ඇත්තටම අහු වෙන්න එපා. ඒකට තමයි මේ වීඩියෝ එක කරන්නේ. සාමාන්‍යයෙන් මේ වගේ දේවල් අපේ ජංගම දුරකථනයට ඊට අමතරව ගෲප්ස් වල ගොඩාක් ෂෙයා වෙනවා. right ඉතින් අර කලිනුත් මම වීඩියෝ එකක් කරලා තිබ්බ එක. ඉතින් මෙහෙම eBay එකේ රීජනල් මැනේජර් කෙනෙක් මෙහෙම කවදාකවත් එවන්නේ නැහැ. හැබැයි දැන් ඕගොල්ලන්ගේ ගෙවල් වල හරි යාළුවෙක් හරි ඇත්තටම මේ සම්බන්ධව දන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම කවුරු වුණත් තියෙන සල්ලි අමාරුනේ. ඉතින් එතකනේ සල්ලි අපහසුකම තියෙන නිසා අනිවාර්යයෙන් මේ වගේ දේවල් යොමු වෙනවා. ඉතින් එවන්නේත් හරි ආකර්ෂණීය විදිහට හදලා එවනවා. එවුවට පස්සේ මේ වික ටාගට් කරන ක්‍රවුඩ් එකකුත් ඉන්නවා. අවුරුදු 22යි 60යි. ස්මාර්ට්ෆෝන් එකක් විතරක් තමයි ඉල්ලන්නේ. ඉතින් ඒකෙන් කරන්න පුළුවන් ටාස්ක් කියලා තමයි එවන්නේ. ඒගොල්ලන්ගේ ඕඩර්ස් ටිකක් යවන්න. ඔය වගේ විදිහට තමයි කන්වර්සේෂන්ස් බිල්ඩ් අප් වෙන්නේ. ඉතින් ඒකෙදි දැනගන්න තමන් මේ වගේ ලොකු කම්පැනිස් වලින් කවදාකවත් මේ වගේ දේවල් ලබා දෙන්නේ නැහැ නේ. හැබැයි අර නොදැනුවත්කම නිසා මේවට අහු වෙනවා. එතකොට වෙන්නේ කෙනෙක්ගේ account number එකක් දෙනවා සල්ලි දාන්න කියලා. ඒ සල්ලි දැම්මට පස්සේ අපි මෙතන ටාස්ක් ටිකක් තියෙනවා කියලා කියනවා. නැත්තම් පොඩි ටාස්ක් එකක් දීලා කරන්න කියලා පොඩි මුදලක් දෙනවා. ඊට පස්සේ කියනවා තව දාන්න කියලා. ඉතින් ওই වගේ තමයි දිගටම යන්නේ. ඊට අමතරව තව මේකේ next level scams උත් තියෙන ඕන තරම්. ඉතින් මොන යම් දේ හොයවා මොන විදියකට හොයවා දවසේ මෙච්චර පොඩි වෙලාවක් වියදම් කරලා වාට 8,000ක් 20,000ක් හොයාගන්න පුළුවන් නම් ඇයි මෙච්චර ලොකු ප්‍රජාවකට ඒගොල්ලෝ දෙන්නේ? ඉතින් ඒක ඇත්තටම එතනින් හරි කියන්න දෙයක් නැහැ. මොකද්ද වෙන්නේ කියන එක. ඉතින් Tamanට තියෙනවා මනසක් හිතන්න මොනවද කියලා. ඉතින් මේක මං හිතන channel එකේ ඉන්න කට්ටිය නම් කවදාකවත් මේවට යොමු වෙන්නේ නැති වෙයි කියලා. හැබැයි පොඩි පිරිසක් ඉන්නවා ඒවට යොමු වෙලා ඒකට අහුවෙච්ච කට්ටියකුත්. ඉතින් මේ එක්කෙනෙක් කියවපු එකක් තමයි තියෙන්නේ. මෙහෙම ලින්ක් එකකුත් එවලා තිබිලා තියෙනවා. මම ඒක ගෙන්නගත් එකක් මේ වීඩියෝ එකකුත් ඇව්වා. වීඩියෝ එකේ තියෙන සල්ලි දාපු එකත් ලක්ෂ 5 ගාණක් වෙනකන් දාලා තියෙනවා. right ඉතින් මේ වගේ ලින්ක් එකකින් තමයි එවලා තියෙන්නේ. ඉතින් ගොඩාක් පරිස්සම් වෙන්න මේ වගේ දේවල්ට කෙටි මාර්ග වලින් කවදාකවත් දිනු වෙන්නපත් වෙන අපහසු වෙන්නේ කවදාකවත් අමාරුයි. ඉතින් ඒ වගේ දේවල් වලට යොමු වෙන්න එපා. ඒ වයස් පරතරයට ඒගොල්ලෝ ටාගට් කරන සමහර මැචුවර් කට්ටිය ඇති තමන්ගේ අම්මා තාත්තා ඒ වයස් වල ඉන්නෝනේ ඒගොල්ලන් උන ටාගට් කරලා ඒගොල්ලෝ තමන්ගේ වාසිය තමයි ලබා ගන්න යන්නේ. ඉතින් මොන හෝ දැනක මෙහෙම ඔයාගේ ෆෝන් එකටම එනවා නම් ඔයාගේ WhatsApp group එකකට එනවා Telegram group වලට join වෙන්න කියලා එනවා නම් මං හිතන්නේ ඒව කොච්චර මේ වගේ දේවල් legit කියලා සමහර දේවල් ඇති. ඉතින් ඒ වගේ ඇත්තරම ලොකු දැවැන්ත කම්පැනිස් වලින් ඒ වගේ දේවල් නම් කවදාකවත් වෙන්නේ නැහැ. ඉතින් ඒ පිළිබඳව දැනුවත් වෙන්න මං හිතන ගොඩක් කටි දැනුවත් වෙලා ඇති කියලා. කවුරු හරි ඉන්නවා නම් කවුරු හෝ කෙනෙක් ඉන්නවා නම් මේ වගේ දෙයකට යොමු වෙන්න ඉන්න මැසේජ් එකක් ඇවිල්ලා අහනවා නම් කෙලින්ම කියන්න රයිට් මේවා තනිකර බොරු කියලා. මේ එකක්වත් ඇත්ත නෙමෙයි. ඉතින් ඒක මේ කරන්න තමන්ගේ මුදල් ටික පරිස්සම් කරගෙන තියාගන්න. මොකද eBay Amazon වලින් ඒ වගේ ටාස්ක් වලින් earn කරනට වඩා ඔයාට ඒව ගිහිල්ලා සෙලර් කෙනෙක් විදිහට earn කරගන්න පුළුවන් විදි මේ channel එක ඇතුලේ තියෙනවා ඕන තරම් තියෙනවා. ඊට අමතරව online earn කරන විදි තව කිහිපයක් මම channel එකෙත් mention කරලා දෙනවා. ඉදිරියට හැකියාවක් ලැබුණොත් තව දේවල් ටිකක් බෙදා ගන්න. ඉතින් මේ වගේ දේවල්ට නම් අහු වෙන්න යන්න එපා. eBay Amazon වලින් රුපියල් 8,000ක් 20,000ක් අතර හොයාගන්න කැමතිද කියලා තවත් වීඩියෝස් එන්න පුළුවන්. ඒවල අන්තර්ගතේ බලන්න මොකද්ද කියලා. ඉතින් ඒවත් එක්ක මනස හොඳට හදාගෙන ඉන්න. right think wisely don't work hard work smart. happy selling කියන්නත් බෑ. ඒ වගේ වීඩියෝ එකක් නෙමෙයි. bring more deals to Sri Lanka කියලා කියන්නත් බෑ. තමන්ගේ දේවල් ටික පරිස්සම් කරගෙන ගමන තමන් කියන්න. right thank you for watching. All the very best. Good luck.